හලෝ කොහොමද යාළුවනේ? දැන් මං කොළඹට ආවා මාලිගාවත්තට. දැන් මාලිගාවත්තට මේ උදේම 6ට ආවේ. 6ට ආපු වෙලාව මේ පොඩි බඩගින්නක් හැදුණා. ඊට පස්සේ මෙතන ඉන්න කට්ටියගෙන් ඇහුවා. ඊට පස්සේ මාලිගාව එකින් කොළඹ මීගම ඉඳලා ඒකේ රවුන්ඩ් බෝට් එක පහු කරලා මාලිගාවත්ත පැත්තට එනකොට මාලිගාවත්ත පොලිසිය පහු කරනවත් එක්කම තියෙන මේ පාරක්. මේ ඒ පාරත් එක්ක ඇවිල්ලා මේ තියෙනවා කඩයක් තියෙනවා මේ මාතර රතු කැකුළු බත් කඩේ කියලා. ඒ කියන්නේ මං දාලා තියෙනවා බත් පිඟානේ බලන්න. ඒ කියන්නේ පරිප්පු හොද්දයි අනිත් එක අල මේ මෙල්ලුමයි මාළු හොදි දාලා මාළු බෙදපු එකක් තියෙනවා අනිත් එක මාළු උයපු එකක් තියෙනවා. දෙකෙන් එකක් දාලා ගන්න පුළුවන් රුපියල් 200යි ගත්තේ. ඇත්තටම මං හිතුවා 300-400ක් වෙයි කියලා රුපියල් 200කට දුන්නේ. මේ කඩේ නමත් මං පෙන්නන්නම් බලන්න. මේ තියෙන්නේ මේක තමයි කඩේ. මාතර රතු කැකුළු බත් කඩේ. ගානත් සාධාරණයි. හොඳට දුන්නා කෑම.